Hello welcome back guys. අද අපි ප්ලේ කරන්න යන්නේ මෙන්න මේ සුපිරිම ගේම් එක. ඉතින් මේක වෙඩි තියන්න තමයි තියෙන්නේ. යුද්ධ රැන්ක් තියෙනවා. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා බලන්න. මං නම දාලා තියන්නම් ඉතින් ගැම්මට. හරි ගයිස්, ඉතින් යුද්ධය ආරම්භ කරන්න යන්නේ. මේ අන්න ටැංක් එකක් තියෙනවා දකින්න. ඒකට නගින්න බෑ. ගේම් එක පටන් ගද්දි මැප් එකේ ඉතින් නගින්න ඕන. ඉතින් ගයිස් RPG එහෙම තියෙනවා. RPG මං දන්නේ නෑ ගයිස්. ඉතින් වෙපන් ගොඩාරියක් තියෙනවා ගයිස්. මේ D එක අල්ලගමු ගයිස්. මං එක රෙකෝඩ් එකක් කරා. ඒ රෙකෝඩ් එක කරන ගමන්ම ගයිස් කෝල් එකක් ආවා. ඉතින් පොඩි දාන්න ඕන. හරි ගයිස්, E එක කොහෙද දන්නේ නෑ නේ තියෙන්නේ. E එක අන්න හරි ගයිස්. අන්න ටැංක් එකක් ඇවි. අම්මට ඉතින් නිකුත් තියෙනවා ගයිස්. ආ ටැංක් එක එන්නේ හොදක නෙමෙයි. එන්නේ මචං අපේ ආවට කෙලින්. හරි. අන්න තියෙනවා ගයිස් අතන හැංගිලා. හරි ගයිස්, උඩ තිබ්බට වැඩක් නෑ. ගයිස් මේ මේකේ නැමිලා ඉන්නවා එතන. මේ කොහෙද තියෙන්නේ? නෝ ගයිස් වදින්නේ නෑ. ආ ඌ මැරිලා ගයිස්. ඉතින් මේක ගමු. ස්නයිපර් දුරින් ඉන්න උන්ට තියන්න ඕදම බාන්න. මේ අපේ එකෙකුත් ඉන්නවා එතන ගයිස්. මෙන්න මේ අන්න අතන එකෙක් ඉන්නවා උඩ තියමු. මචං කොහෙද යන්නේ? මේකෙන් මැරුවා. ඊ ගයිස් ආ මේ ටැංක් එකක් ඇවිල්ලා ගයිස් පිටිපස්සෙන්. අපි දැන් ටැංක් එකක් තියමු හරිද? මේ ටැංක් එක දෙන්න අපිට. හරි ගයිස්, දැන් අපි යුද්ධ රැංකියක්. ඉතින් ඔන්න ගයිස් යුද්ධ රැංකිය මං ඔයගොල්ලන්ට හරි පැත්තට වැදුනා. හරි පැත්තට දාලා පෙන්නන්න. ඔන්න දැක්ක. ඉතින් සුපිරිම ගේම් එකක් ගයිස්. ඔන්න රේට් යන්න තියෙන්නේ. මේ ගයිස් මෙන්න මේ මෙතනට එලා ඉන්න. අර ඊ එක තියෙන තැනට තියමු ගයිස්. ආ හරි ගයිස්, වැදුන්නේ නෑ ඉතින්. දැන් මෙතනින් යා. දාගෙන යන්නේ ගයිස්. ඉතින් ටැංක් එක සුපිරි අපි රිපෙයාර් කරගන්නත් පුළුවන් නිකම්ම. අපි රිපෙයාර් කරන් ටිකක් එහා යනවා ගයිස්. අන්න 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 බහුභාවයේ තියෙන තැනට එලා. අන්න ගයිස් අරක තියෙනවා. ටක් ගාලා යන්න ලෝඩ් වෙන්න ටක් ගාලා. මේ ගයිස් අපිට එකක් තිබ්බා. ටැංක් එක නැමුණා වගේ දෙයක්. රිපෙයාර් පාරක් දාගන්න දෙයි වගේ. යමයි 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 යමයි. කැපමු කැපමු කැපමු. හරි ගයිස් අපිට එකක් වෙනවා ගයිස්. දැන් තියෙන්නේ පැනිල්ලක් තමයි දුවපන්. හරි ගයිස්, ඉතින් ටැංක් එකට කෙලුණා. ඉතින් හොඳටම පැන්න හින්දා බේරුණ නැත්තම් මේකත් එක්ක පිපිරිලා මැරුණා. RPG එකක් නේ. මේ ගයිස් ටැංක් එකට වෙඩි තිබ්බ වැඩක් නෑ ඉතින්. ඉන්නවා ගයිස් කඩාගෙන යනවා මේක. මොකක් මේ ඉඳපන් චුට්ටක් ඉතින්. නෑ අපේ ටැංක් බම්බු ගහනවා නේද මේ මේ? දැන් මේක තියාගෙන කහපන්. ගයිස් අපි මෙන්න මේ මේක බෝම්බ නෑ ඉතින් මේක දාලා ගිමු. ගයිස් මේ ආ ගයිස් මම මැරුණා. ඉතින් අපි ටැංක් එකක් යමු. ඉතින් ගයිස් ටැංක් එකක් වුණා සුපිරි හරිද? අත් එක්කේ අර අයියට තිබ්බා නේද? ආ සුපිරි සුපිරි ගයිස් ගැම්මක් තමයි. මං ඔයාලට ටැංක් එකක් කියලා වෙඩි තියන්න පුළුවන් ගයිස්. ඉතින් මං මේ ඉස්සෙල්ලා මැරුණා කාර්මික දෝෂයක් නිසා. ඉතින් ගයිස් මෙන්න මේක දාගන්න කියලා වෙඩි තියන්න තියෙන්නේ. ඉතින් ගයිස් යන් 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 ඔන්න අර එකෙක් ඉන්නවා කොහෙද? ඉතින් ගයිස් මේ විෂයයක් වදිනකොට ගයිස් ඉතින් මේ විෂයයක් තියෙනකොට ඒකේ ටිකක් වෙලා වෙලා යනවා. ඒක මට පෙන්වන්න බැහැ.. මේක හරියන්නේ නෑ ගයිස්, වෙපන් එක දාගන්න. හරි ගයිස්, ඉතින් අන්න ආ දෙන එකෙක් ඉන්නවා. උරත් තියමු අයියේ දුවන්න එපා. ගයිස් අන්න හිට. ගයිස් ඉතින් වැදුන්නේ. නෙමෙන්න එපා. මේ ගයිස් එක්කෙනෙක් නෙමෙයි මෙතන පව් නේද? මේ කමේ බෝම්බ ගහන මොකෙද්ද මන් දන්නේ RPG තියන්නේ. හරි ගයිස්, බහින්න තමයි දැන් තියෙන්නේ. මොකද දන්නවද මේ අම්මා හරි මට වැදුනා ගයිස් අර යුද්ධ රැංකි අපරාධය අතන. අනේ ගයිස් මම මේ මැෂින් ගනුත් තියෙනවා මේකේ ඉතින්. හරි ගයිස් ඉතින් ගැම්මක් තමයි. අන්න ඒ ටැන් ගැම්මට. හරි ගයිස් අන්න අතන එකෙක් ඉන්න උරත් දාලා ගාමු ඒකට. ඉඳපන් ඉඳපන් මං එනවා. හරි ගයිස් මට ගේම් ප්ලේ වීඩියෝ එක නතර කරන්න වෙනවා ඉතින්. හරි ගයිස් ඉතින් ගැම්මක් තමයි. ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හමු වෙමු. මම මේකේ ලයිව් එකක් එන්නම් ඉතින්. හරි ගයිස් ඉතින් අදට ගිහින් එන්නම්. බයි බයි. ඉතින් ගයිස් තාම මං ගියේ නෑ මේ මට සිම ගහනවා බං. මේ කවුරු මේකේ මෙතන හිටියා මේ පලයන්කො බං යන්න වීඩියෝ නතර කරන්න දෙන්නෙත් නෑ. පලයන් පලයන්කෝ. හරි ගයිස්. හරි ගයිස් ඉතින් අදට ගිහින් එන්නම්. බයි බයි.